right මේ පැත්ත බලන්න අන්වීක්ෂයක් ඕන ඇයි දුරින් තියෙන වස්තුන් ලං කරලා බලන්නද නෑ එහෙනම් කුඩා වස්තුන් විශාල කර බැලීම අපි ඒකෙදි බලන්නේ ප්‍රතිබිම්බයක් ඇත්ත වස්තුව නෙමෙයි ඇත්ත වස්තුව ඉතින් අපිට බලන්න බෑනේ මේ පාඩමේ නිතර වස්තුව කියලාම කියවෙනවා ඈ හරිද එතකොට සමහර අය ටක් කරලා බලනවත් එක්ක දැන් කුඩා වස්තුන් කියන්නේ මොනවද දැන් අපි හිතමු මෙහෙම කූඹිත් කුඩයි හැබැයි කූඹියක් බැලුවත් පේනව නැත්තේ නේ නමුත් අපි ඔකට කියනවා ශුද්ධ වස්තු එහෙනම් ශුද්ධ ජීවීන් මේ ශුද්ධ කියන වචනේ එන්නේ ඇයි අපේ මිනිස් ඇහැට ආවල දන්නව නේද මිලිමීටර 0.1ට වඩා මිලිමීටර කීයට වඩාද 0.1ට වඩා කුඩා වස්තු පේන්නේ එතන මිලිමීටර 0.1ට වඩා කුඩා සියලු වස්තුන්ට දෙන්න තියෙන නම තමයි මොනවද ශුද්ධ වස්තු එහෙම ජීවියෙක් නම් ශුද්ධ ජීවියෙක් මේගොල්ලන් අපිට බලන්න විශේෂ උපකරණ වුණ වෙනවා ඒකට ඇස් කණ්ණාඩි දාලා බෑ අපිට ඒකට ගන්න වෙන උපකරණය තමයි මොකද්ද කියන්නේ අන්වීක්ෂය ලෝකේ මුලින්ම අන්වීක්ෂයක් හදපු විද්‍යාඥයෙක් හිටියා ඔව් අනේ මන්දා ඒගොල්ලොත් ඉතින් ඇන්ටන් when Liven well Anton Van Liven so nice Anton Van Liven දැන් මේවා මේ නම දාන වෙලාවෙම හිතිච්ච ඒවා ඉවරයක් නැහෙනේ ඇන්ටන් කියලා දානවා වෙන් කියලා දානවා ලිවෙන් කියලා දානවා තාත්තට තරහ ගියා තද වුණා රෙජිස්ටර් හිතුවා ඒකත් නමටම දානවා ඒත් කියලා දැන් නමේම කොටසක් කියලා හිතන්න ඇති තේරුණා මෙයා තමයි ලෝකේ මුල්ම අන්වීක්ෂය හැදුවේ ඒක ඊටාම ප්‍රාථමික එකක්. ඒකෙන් එයා සාමාන්‍ය මේ ඔය එව්ග්ලේන වගේ කට්ටියව බැලුවා. බැක්ටීරියා වගේ අයවත් නිරීක්ෂණය කළා. පස්සේ මෙයාගේ යාළුවෙක් හිටියා. මුළු ගමම අනේ මන්දා. ඔය අනේ මන්දා. ඒක නම් නිකන් ඒ තාත්තට හොඳම තරහ ගැන කෙනෙක්ද කොහෙද? හරි. පළවෙනි නමෙන්ම ගිහිල්ලා තියෙනවා වැඩි. මං හිතන්නේ මේ ගමේ තව මේ වගේ කොල්ලෝ 10 15 දෙනෙක් හිටියනම් එහෙම. ඒ කාලේ ඔය ක්‍රිකට් ගහනකොට නියමෙට තියෙන්නේ නැති නිකන් සෙල්ලම් එහෙම කරනකොට බෝලේ දාපන්. මොනවා කරනවද? නියමෙට තියෙන්නේ නැති ඒක. ඔන්න රොබර්ට් හොක් කියන කෙනා තමයි මුල්ම සෛල නිරීක්ෂණය කළේ. යා කොහොමද සෛල නිරීක්ෂණය කළේ? යට කොහොමද ඒක හිතුනේ? ඔය ගොඩක් ඔය සයන්ටිෆික් ඉන්වෙන්ෂන්ස් පටන් ගත්ත තැන් ලොකු දේවල් නෙමෙයි. අපි යාන්ත්‍ර විද්‍යාව කියලා ගොඩාක් දුක් විඳින පාඩම පටන් ගන්න මූලික හේතුව ඇපල් ගෙඩියක් නේද? ඔව්. ඒකනේ. ඔය සමහර ළමයි කියන්නේ ඉතින් ඇත්තටම ඉතින් එදා මේ මිනිස්සයා එයාගේ වෙලාවට ඇපල් ගහක් ළඟ හිටියේ. අපේ සමහරට අපි මම යනන් වාඩිලා හිටියනම් මං අනිවාර්යෙන් තැල්නක් දන්නේ කියලා අපරාධේ. ඔච්චර දේවල් හිතන්නේ අපරාධ කරන තැල්නක් දන්නේ. එහෙනම් තේරුම් ගන්න මෙයාට බලපෑම මෙහෙම එකක්. මෙයා ගඟක් අයිනේ ඉන්නකොට එයා දැක්කා ඕක් ගහක. දැන් අපින්න තියෙන්නේ මෙහි මහෝගනි තේ කරව මේවා. එහෙ තියෙන්නේ මොයේ පයිනස් ඕක් වගේ ගස්. ඒ වගේ අර රළු පොත්ත තියෙන්නේ අර එළියේ තියෙන. අන්න ඒක ඒවට කියනවා වල්ක පටකය.
කමන්නේ මුළු ගමම මේකේ අවුලක් නැහැ. මොකද ගහක පොත්තක්වත් බේරගන්න බැරිලා තියෙන්නේ. මොකද්ද පටකය? වල්ක පටකය. හරි? වල්ක පටකයක කොටසක් වතුරට වැටුණා. දැන් මේක පා වෙනවා. මිනිස්සයා ඉන්නේ දැන් ගඟා ඉන්නේ. මොකක් හරි හේතුවකට මිනිහත් යන්නේ නැතිනේ. හරි. මොනවා හරි ඉතින් බලබල ඉන්න එපා වෙලේ. එතකොට මේ පොත්තක් වැටලා යනකොට මෙයාට හිතුණා ඇයි පා වුනේ? කොහොම බලහන්කෝ ඉතින්. දැන් ඔක උනේ නැත්තම් මේ පාඩමේම ලොකු කොටසක් නැතු වෙනවනේ. ගත්තා. තුනී ඡේදයක් තමන්ගේම අන්වීක්ෂණ නිරීක්ෂණය කළා. එයා දැක්කා කුටීර වගේක්. මේස් බැනියමක සිදුරු වගේ. අපේ මේස් බැනියන් ගැන සිහි කරන්න එපා ගොඩක්. අපේ වගේ සිදුරු මෙන්න මේ වගේ තියෙනවා. ඒක පරිසං වෙන්න ඕනේ මේ මේස් බැනීමේ සාමාන්‍ය සිදුරු වගේ. හරි? එතකොට මෙන්න මේ එක සිදුරකට අපි අපි නෙමෙයි එයා කිව්වේ. එයා හැඳින්වුවා එකට සෙල්. මොකද්ද නම? සෙල්. එතකොට සෛලය යන පදය හඳුන්වා දුන්නේ කවුද? මම හිතන්නේ ඒක සිංහල කවුරු හරි අඳුනලා දෙන්නේ නැත්තේ මේ කවුරු හරි අපේ මහාචාර්යවරයෙක් අඳුනලා දෙන්නේ නැති. නමුත් රොබර්ට් හුක් අඳුනලා දෙන්නේ මොන පදයේද? සෙල්. ඒක සිංහල පදේ තමයි සෛලය. ඉතින් ඒත් කමක් නැහැ. අපි කියනවා සෛලය යන පදේ හඳුන්වා දීමේ ගෞරවය හිමිවන්නේ කාටද? රොබර්ට් හුක්. මුල් අන්වීක්ෂණ ඉපදීමේ ගෞරවය හිමිවන්නේ කාටද? ඔව් මේ එයා නෙමෙයි. මේ අපේ චානක. මේ අපේ චානක. වලට මේ අර ඒ දෙන්න හැම නෙමෙයි මේ අපේ අහිංසක කොල්ල දෙන්නෙක්. හරි? නැත්නම් යනකොට අන්න අර නම කියාගෙන යන්නත් ඉඩ තියෙනවා. මේ බලන්න නැත්නම් අන්වීක්ෂණය සමහර කොල්ලන්ට හම්බුනේ නැත්නම් ඕකෙන් කතා කරලා ඉල්ලන්නත් පුළුවන්. මේක හම්බෙයි නම් කරගන්න තියෙන්නේ මොකුත් ලියන්න එපා. මේක තියාගන්න ළඟ. ඊට පස්සේ එහෙනම් සෛල අනාවරණයේ ඉතිහාසයේ ගවේෂණයේදී විද්‍යාඥයෝ දෙන්නෙක් හම්බ වෙනවා. කොබන්න කියන්නේ හයියෙන් ඇන්ටන් වෙන් ලිවෙන්හොක් අනිත් එකේනා තව අපිට එනවා ස්ලයිඩන් ස්වාන් ගගා සෙට් එකක්. දන්නව නේද? හරි. අපි ඒගොල්ලෝ හිමීට ෂේප් එක ඉගෙන ගමු. මේ ටික ඉස්සරහ ලියමු.